දෙක හදවත් දිනාගත් නර්තනය තමයි දැන් මේ දකින්නේ. අශ්ව නර්තනය. මං හිතන්නේ ඉතාම රමණීයයි, ඉතාම සිත් ගන්නා සුළුයි. නරඹන්නන් ඉතාමත් උන්මාදයට පත් කරන නර්තනාංගයක් හැටියට තමයි මේ දකින්න පුළුවන් වෙන්නේ. අපි බලමු, දකුණු ඉන්දියානු ආభాෂය තමයි අපි මේ දකින්නේ. ඉන්දියානු ශෛලිය මත ගොඩනැගුණු මේ අශ්ව නර්තනය අපි මේ මොහොතේදී දකිද්දී පෙරහැරේ නිමාව සටහන් කරන්නටයි මස්වල මංසන්ධියේ සිට අපි මේ ලක්කල ලෑස්ති වෙන්න සූදානම් වන්නේ. අපි බලාපොරොත්තු වෙමු 2024 මෙරටට සෞභාග්‍ය උදා වේවා. දේශපාලඥයන්ට කෙසේ වෙතත් ඔවුන් බලාපොරොත්තු නොවන රටක් හැටියට අපි බලාපොරොත්තු වෙන රටේ සෞභාග්‍ය උදා වෙලා මේ පෙරහැර ලබන වසරේ මීට වඩා විචිත්‍රවත්ව, මීට වඩා විශාලව රාජ්‍ය අනුග්‍රහය සහිතව පවත්වාගෙන යන්නට සියලු කටයුතු සාර්ථක කරගන්නට හැකියාව ලැබේවා කියන ඒ උදාවසර පෙරදැරි සහිතව අපි මේ පෙරහැර මංගල්‍ය නිවේදන කටයුතු වලින් සමුගන්නටයි සූදානම් වෙන්නේ. ස්තුතියි අපිව මේ සඳහා කැඳවූ සියලු දෙනාටම, මේරුල ප්‍රජාවට ස්තුතියි, ව්‍යාපාරික ප්‍රජාවට, මේරුල ජනතාවට සහ මේරුලට සියලු දෙනාටම මම මේ මොහොතේ සමුගන්නවා. මාත් සමග රැඳී සිටියා අපි ආදරණීය ආධුනික නිවේදිකාවක්. අපි මං වැඩි ඉඩක් ඇයට දුන්නේ. මං හරි ආසයි එවැනි දියණියන්ට. පූර්ණාමා දියණිය ආර්යවංශ මහාවිද්‍යාලයේ ශිෂ්‍යාවක් හැටියට ඉන්න ඔබව බොහොම සමගි ළමා සමාජය වෙනුවෙන් ඔබව මං බොහොම ගෞරවයෙන් සිහිපත් කරනවා. ඒ සමගම මధుෂ අපි නිමාව සටහන් කරමු. ශ්‍රී ලංකාවේ රුහුණු විශ්වවිද්‍යාලයේ විද්‍යාර්ථී ඒ වගේම ප්‍රවීණ ඉතිහාසය දේශක මගේ ආදරණීය මොනමුරාණන් වසර ගණනාවක් මෙවැනි පෙරහැරවල් සමග සම්බන්ධ වෙච්ච ආදරණීය ඔබට මధుෂ බෙහෙවින්ම ස්තුතියි. ඔබ සැමට තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරමින් මధుෂ අපි සමුදෙමු මේ පෙරහැරේ අවසාන නිමාව සටහන් කරමු. ඔව්, 2024 වර්ෂය ලබන වසර නම් වසර සුවර්ණ වසරක් වගේ ප්‍රාර්ථනය සමග මගේ ආදරණීය ගුරු දේවයන් වහන්සේ, ගුරු දේව ගුරුතුමා, මගේ ආදරණීය ඉතිහාසයේ ගුරුවරයා, මගේ ජීවිතයේ ආදරණීය නිවේදන ගුරුතුමා, මගේ ජීවිතයේ කියා දුන් ගුරුවරයා අද වන විට එතුමාගේ අනිවාර්යම ඉතිහාසයේ ගුරුවරයෙක් විදිහට සිටින්නේ එච්. නවරත්න ගුරු පියාණනි, ඔබතුමන්ගේ පාද නමස්කාර පූර්වකව ඔබතුමන්ටත් ස්තුතිය පොද කරේ මගේ ආදරණීය නැගණිය, අපේ කනිෂ්ඨ නිවේදකවරියක් විදිහට අනාගත නිවේදන ජීවිතේ සමදීජ සාර්ථක වෙයි.